welcome back to my channel මාදිනේ room. ඔන්න මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ සමර් එකේදී අපි කකුල් දෙක ලස්සන nail design එකක් දාගෙන කොහොමද අපි toy nail එකට nail design එකක් දාන්නේ කියලා. ඉතින් මම මාසෙකට එක වාරයක්වත් ඕගොල්ලොත් හොඳ පෙඩිකියුර් එකක් කරලා ෆුට් මාස්ක් එකක් දාලා ලස්සනට කකුල් දෙක තියාගන්න. ඉතින් දැන් සමයක පටන් ගද්දී දැන් මේ වගේ රටක නම් සමයක පටන් ගද්දී දැන් සතියකට සැරයක්වත් පෙඩිකියුර් එකක් කරලා අපි කකුල් දෙක ලස්සනට තියාගන්න ඕනේ. ඉතින් ඊට කලින් වින්ටර් එකේදී නම් අපි ගොඩක් වෙලාවට සපත්තු දානවනේ. ඉතින් එතකොට අපිට කුණු දූවිලි වලින් අපේ කකුල් දෙක ආරක්ෂා වෙලා තියෙනවා. ඉතින් දැන් අපි ගොඩක් වෙලාවට එළියේදී දූවිලි ඔය වගේ දේවල් වලට අපේ කකුල් දෙක භාජනය වෙනවනේ. ඒ වගේම ලංකාවේ ඉන්න අයටත් හැමතිස්සෙම අපි කකුල් දෙක නිරාවරණය වෙලානේ තියෙන්නේ. ලංකාවේ ජීවත් වෙනකොට අනිවාර්යයෙන්ම සතියකට එක සැරයක්වත් අනිවාර්යයෙන්ම පෙඩිකියුර් එකක් කරලා කකුල් දෙක ලස්සනට තියාගන්න ඕනේ. එහෙනම් ඉතින් අපි ගිහින් බලමු කොහොමද ලස්සන nail design එකක් දාන්නේ කියලා. හරි, ඔයාලා දන්නවා මම අතේ nails වලටත් කකුලේ nail වලටත් මම මගේ nails ආරක්ෂා කරගන්න කිසිම කහ පැහැයක් අව පැහැයක් කැඩෙන්නේ නැති වෙන්න මම මගේ nails ආරක්ෂා කරගන්න පියවරවල් ටිකක් කරනවා අනිවාර්යයෙන්ම. ඉතින් මම මගේ අත් දෙකේ තියෙන nails වලට වගේම කකුලේ තියෙන nails වලටත් මම ඒ දේවල් අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා. ඉතින් ඉස්සෙල්ලාම මම පාවිච්චි කරන්නේ ප්‍රයිම් එක. ඉතින් ප්‍රයිම් එක යූස් කරද්දී අනිවාර්යෙන් ඔයගොල්ලෝ ඒක මතක තියාගන්න. මොකද අපේ nails වලට ඩිරෙක්ට්ම nail polish ආලේප කරනවට වඩා අපි අපේ nails ටික ආරක්ෂා කරගන්න මේ විදිහට ප්‍රයිම් එකක් ඇප්ලයි කරේම ගොඩක් වැදගත් අපේ nails වල ආයු කාලය වැඩි කරගන්න. ඉතින් ඊට පස්සේ මම පාවිච්චි කරන්නේ Revolution එකේ බේස් කෝට් එක. ඉතින් මේක තමයි මම ඊගාවට පාවිච්චි කරන්නේ. මම ඊට පස්සේ මේ කලර් එක තමයි අද මගේ nails වලට ඇප්ලයි කරන්නේ.
ඊට පස්සේ අපි ඩිසයින් එක දාන්න මම වයිට් කලර් මේකට යොදා ගන්නවා. හරි දැන් මගේ නේල් ආර්ට් එක මම කරගෙන ඉවරයි. දැන් මම මේ නේල් ආර්ට් එකයි මගේ නේල් පොලිෂ් එකයි ඔක්කොම ප්‍රොටෙක්ට් කරගන්න ඕන හින්දා මම টොප් කෝට් එක දැන් ආලේප කරනවා. හරි මම දැන් අන්තිම ස්ටෙප් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. මම නේල් ආර්ට් එක කරාට පස්සේ මම අනිවාර්යයෙන්ම කියුටිකල් ඔයිල් එක පාවිච්චි කරනවා. කියුටිකල් ඔයිල් එක පාවිච්චි කිරීමේ බෙනිෆිට්ස් මොනවද කියලා ඔයාලා දන්නවා. අපේ ඩ්‍රයි කියුටිකල් වලට අවශ්‍ය කරන පෝෂණය මේ කියුටිකල් ඔයිල් වලින් හම්බ වෙනවා. ඒ වගේම අවශ්‍ය කරන පෝෂණය අපේ නේල්ස් වලටත් මේ විදිහට කියුටිකල් ඔයිල් එකක් පාවිච්චි කිරීමෙන් අපිට හම්බ වෙනවා. ඉතින් මේ විදිහට මම ඊට පස්සේ මසාජ් කරනවා. ඉතින් මම මේ යූස් කරලා තියෙන්නේ නේල් පොලිෂ් නෝමල් නේල් පොලිෂ් තමයි මේ නේල් ආර්ට් එකට මම පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ලස්සන නේල් ආර්ට් එකක් කරලා ඔයාලගේ කකුල් දෙක ලස්සනට තියාගන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ලස්සන නේල් ආර්ට් එකක් දැක ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. එහෙනම් ඉතින් ආපහු ගිහින් එන්නම්. Thank you for watching. Bye.